නිවාඩුව දවසේ උදෙන්ම වැඩ ගොඩක් කරගැනීමේ අරමුණින් ටවුන් එකට ආපු දර්ශනයක් තමයි මේ තියෙන්නේ. නිවාඩු දවසක් නිසා වෙන්න ඇති ගොඩාක් සෙනඟ හිටියා ටවුන් එකේ ඇත්තටම. ඉතින් සෙනඟ කියලා බෑනේ, මාත් එහෙන් මෙහෙන් ගිහිල්ලා ඉවරලා මට ඕන කරන බඩු තියෙන කඩවල් කීපයක් හොයාගත්තා. ගන්න තියෙච්ච බඩු ටික ටික බල බල මමත් ඉතින් එහෙන් මෙහෙන් ගියා කන්න තැනක් හොයාගෙන. කඩේ කන්න කොච්චර දේවල් තිබ්බත් අපි ගත්තේ කන්න රෝල්ස්. කල්කිරි ෆෑන් ඉතින් කල් කිරි එහෙකුත් ගත්තා බොන්න. ඔයාලත් මං වගේ කල් කිරි බොන්න ආස කෙනෙක්ද? ලොකුවට හිතන්නේ නැතුව ගත්තට මොකද මේ රෝල් එක හරිම රහයි. කාලා බීලා ඔක්කොම ඉවරලා අපි ගියා ලේඩි ජේ එකට. ලේඩි ජේ එකට ඇතුල් වෙනකොටම ලස්සන මල් වගයක් තිබුණා. මම ඉතින් ඒ මල් ටික බල බලා ආවා. ගෑනු ළමයි ඉතින් කොහොමත් මල් වලට ආසයිනේ. මං කියන එකට එකඟයි නේද? ඇත්තටම මං මේ දැන් නම් අතට ගන්න මල් එක හරිම ලස්සනයි අනේ. ඒක මාරම අන්කොමන් මල් එකක්. මේ තියෙන්නේ අර කාලයක් ට්‍රෙන්ඩ් එකක් වෙලා තියෙච්ච ජූස් බොටල් එක. ඇත්තටම මේක සාධාරණ ගානකට ලේඩි ජේ එකේ නම් ගන්න තිබුණා යාළුවනේ. ඔන්න ඉතින් අහම්බෙන් හම්බෙච්ච චාන්ස් එකක් තමයි ඊළඟට නම් ඔයාලා දකින්නේ. මේක මං මේ පළවෙනි පාරට තමයි කරන්නේ නම්. මීට කලින් කරලා තිබුණේ නෑ. ෆස්ට් ටයිම් ඉතින් චාන්ස් එක ගන්න විතරයි හම්බුනේ. මට ටෙඩි එක ගන්න නම් හම්බුනේ නෑ. කමක් නෑ ඉතින් හැමදේම එකපාර කරන්න බැහැනේ. අපිට ඉතින් යන්න වෙලාවත් ඇවිල්ලා. ගිහිල්ලා එන්නම් යාළුවනේ.